මිනිත්තුවේ ලෝකය වෙත ඔබව සාදරයෙන් පිළිගනිමු. ඇමරිකාව සහ කැනඩාව අතර පිහිටි නයග්‍රා ෆෝල්ස් ලෝකේ වඩාත්ම ප්‍රසිද්ධ දිය ඇලි අතරින් එකක් ලෙස හැඳින්වේ. එය විශාල ජල ප්‍රවාහයක් සමග අතිශයින් බලවත් ස්වභාවික දර්ශනයක් නිර්මාණය කරයි. ඔව්, මේ දිය ඇළ කොටස් තුනකින් සමන්විතයි. Horseshoe Falls, American Falls සහ Bridal Veil Falls. විශේෂයෙන් Horseshoe Falls තමයි විශාලම සහ ආකර්ෂණීයම කොටස. ජලය උසින් පහළට වැටෙන විට ඇතිවන ඝෝෂාව සහ වායුමය ජල බිඳු වලින් නිර්මාණය වන දුම්මානයක් වගේ දසුන සංචාරකයින්ට අමතක නොවන අත්දැකීමක් ලබා දෙනවා. ඇත්තටම ඒ වගේම සවස සහ රාත්‍රියේදී වර්ණවත් ආලෝක වලින් දිය ඇළ ආලෝකමත් කරන නිසා එය තවත් විරූමත් වෙයි. කලාත්මක ලයිට් ප්‍රදර්ශනයක් වගේම තමයි. නෞකා සංචාරවලට යාමත් නිරීක්ෂණ වේදිකාවලින් බලන එකත් සංචාරකයින් අතර ඉතා ජනප්‍රියයි. එහෙමයි. නයග්‍රා ෆෝල්ස් කියන්නේ ස්වභාවික බලය, සුන්දරත්වය සහ සංචාරක අත්දැකීම් එකට එකතු වුණු අద్භූත ස්ථානයක්. නයග්‍රා ෆෝල්ස් ඔබ ජීවිතේ එක වරක්වත් දැකිය යුතුම ස්ථානයක්.